श्रीलंका अपने सिंगापुर में पारा आसियान कुशला ने टावे कोहमारी आसियान कुशला ने जय ग्रहण कराने दरने दिन अपने कोल्लान के सिहने टा आसन्न में बिलाते हैं ने और नितिन अपने श्रीलंका क्रिकेट वाला पहले टमें बैठला दिखूं काले किसी में खंडा एम कपे कोल्लान ने गरन गत्ते ने लेक तरंग वाले टे गत्ते ने हबाई दिन श्रीलंका खंडा एम याले नगिटल आवे दसन शान का नायक अत्ते गत्ते ने साफ එවගේම තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු ප්‍රධාන පුහුණුකරු මිකි ආතර්. එවගේම දැන් ඉන්න පුහුණුකරු ප්‍රින්ස් සිල්වුඩ් මහතාත් මතක් කළ යුතුමයි. ඔන්න ඉතින් අපේ කොල්ල මේ පාර ආසියානු කුසලානේට ඇවිත් පරාදුනේ පළමු තරගයේ පමණයි. ඊට පස්සේ ගහපු අනිත් තරග ඔක්කොම ජයග්‍රහණය කළා. ඒ තරග අතරින් විශේෂම තරගය උනේ ඊයේ තරගය. ක්‍රිකට් ලෝකයේ බලවත් විදිහට හැමෝම කියන ඉන්දියා කණ්ඩායම අවසානයේ අපේ සිංහපැටව අතින් ඊයේ අන්ත පරාජයකට පත් වුණා. ඉතින් මේ අපේ සිංහ පැටවුන්ගේ වැඩ දැකලා ඉන්දියා ප්‍රීමියර් ලීග් තරගාවලියේ සජීවී අධ්‍යක්ෂක ඒ වගේම ටෙනිස් ස්පෝර්ට්ස්හි හිටපු ප්‍රධාන නිෂ්පාදක හේමන් බූච් මහතා ශ්‍රී ලංකා කණ්ඩායම ගැන ලෝකෙටම පේන සුපිරිම ප්‍රකාශයක් සිදු කර තිබුණා. ඉතින් ඒ මේ විදිහටයි ශ්‍රී ලංකාව මෙතරම් හොඳින් ක්‍රීඩා කරනවා දැකීම ගැන ඇත්තෙන්ම මම ගොඩක් ආඩම්බර වෙනවා. මම මීට කලකට පෙර ඔවුන්ගේ දුර්වලම ක්‍රීඩා විලාසය දුටු අතර ඒ වගේම පසුගිය මාස කිහිපයේ ඔවුන්ගේ ක්‍රීඩා විලාසය පුනර්ජීවනයේදී ඉතා සමීපව නිරීක්ෂණය කළමි. නායක දසුන් ශානක හිටපු පුහුණුකරු මිකි ආතර් සහ ප්‍රින්ස් සිල්වුඩ් ඇතුළු ඔවුන්ගේ පුහුණුකාරී මණ්ඩලයට විශාල ගෞරවයක් හිමි විය යුතුයි. මෙම තරුණ ක්‍රීඩකයන් පිරිස අතිවිශිෂ්ටයි. ඉතින් ඔහුගේ මේ ප්‍රකාශය ගැන ඔයාගේ අදහස කුමක්ද? ශ්‍රී ලංකා කණ්ඩායම මෙවර ආසියානු කුසලානේ ජයග්‍රහණය කරයිද? ක්‍රිකට් ගැන අලුත් තොරතුරු බලා ගන්න ක්‍රිකට් පිස්සා අපිව subscribe කරන්න. ක්‍රිකට් ගැන අලුත් තොරතුරුක් අරගෙන ඔයාව හම්බෙන්න ක්‍රිකට් පිස්සා එනවා ඉක්මනින්.